පළුවස්වල ප්‍රාදේශීය සභාවේ ගරු සභාපති, ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක සංජීව පරණසාගර මැතිතුමා, ප්‍රධාන ප්‍රාදේශීය සභා ගරු මන්ත්‍රීවරුන් සියලු දෙනාටම අවසරයි. සාකාර ප්‍රාදේශීය ලේකම්තුමිය, පරිපාලන ග්‍රාම නිලධාරීතුමන්, ආපදා සහන සේවා නිලධාරී සහ අනෙකුත් කාර්යාලයේ නිලධාරීන් සියලු දෙනාටම, ඒ වගේම අද දවසේ ආපදා හා අර්ධ හානි ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා මේ අවස්ථාවට සහභාගී වෙන සියලුම ප්‍රතිලාභී මහත් මහත්මීන්ගෙන් අවසරයි. 2025 අවුරුද්දේ අවසාන කාලය නොවැම්බර් 27 වෙනිදා දිවයිනට බලපාපු දිත්වා සුළි කුණාටු තත්ත්වයක් එක්ක ආපදාවට ලක් වුණු ප්‍රතිලාභීන් වෙනුවෙන් රජය මගින් මේ අවස්ථාවේදී ඉතා විශාල සහනාධාර පැකේජයක් නිර්මාණය කරලා තිබුණා. එතකොට ඒ සහනාධාර පැකේජය ඇතුලේ අපි දිත්වා හානි වෙනුවෙන් මේ වෙනකොට පඩුවස්වල නැගෙනහිර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය හානි වුණු අපේ හානි ප්‍රමාණය ඉතාම අවම මට්ටමේ තිබුණා. ඒ ප්‍රතිලාභ ලැබෙන්න ඕන සුදුස්සන් හඳුනාගෙන ප්‍රතිලාභ ඒ අත්දැකීම තියෙන්නේ ලෝකේ ප්‍රශ්නයක් නිසා නෙමෙයි, අපේ රටේ ප්‍රශ්නයක් නිසා අපිට ඉතින් ගන්න සල්ලි. ගෑස් එක ගන්න සල්ලි නෑ. ඒ නිසා මৌলিක වුණා. හැබැයි දැන් ලෝක අර්බුදයක් තියෙනවා. අපිට ප්‍රශ්නයක් නෑ, අපිට සල්ලි තියෙනවා. කොච්චරක් තියෙනවද? 1957ට පස්සේ අපේ ජංගම ගිණුම ඩොලර් බිලියන 1.7ක අතිරික්තයක් තියෙනවා. මොකද්ද අතිරික්තය කියන්නේ? වියදම් කරලා ඉතුරු වෙන ගාන. රංජිත් මානසිංහ මහරාණවර අවසන් එකේ චෙක්පත් ලබා ගන්න අවස්ථාව. ජනතාවට වඩා හිත දවසක් නිර්මාණය කිරීම රජයේ ප්‍රමුඛ කාර්යභාරය. ඉතින් ඒ අනුවයි අද දින මේ අවස්ථාවේ සම්බන්ධ කමිටු රැස්වීමට සමගාමීව චෙක්පත් ප්‍රදානය කරමින් ඒ.